මම මේ ලෙසන් එකේ කතා කරන්නේ අපේ layers and layer style කියන පාඩමේ layer styles කියන කොටස. මම layers and layer styles කියන පාඩම අතරම කොටස් තුනකට තමයි කඩාගෙන තියෙනවා. ඒකට හේතුව තමයි මේ පාඩම අතරම ගොඩක් ලොකු පාඩමක් සහ මේක ගොඩක් ඔයගලන්ට වැදගත් වෙන පාඩමක් හින්දා අපි පළවෙනි ලෙසන් එකේ කතා කළේ layers group කරන සහ move කරන විදිහ වගේ දේවල් ගැන. මම මේ ලෙසන් එකෙන් පටන් ගන්නවා layer styles ගැන ඔයගලන්ට පැහැදිලි කරන්න. ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. දැන් මම මේක apply කරන layer styles වගේ දේවල් වලට apply කරන values මම apply කරන value ම ඔයගොල්ලෝ apply කරන්න ඕන කියලා දෙයක් නැහැ. මොකද ඔයගොල්ලෝ කරන design එක මත ඔයගොල්ලෝ apply කරන shadow එක හරි outline කරේ depend වෙන නිසා ඒක ඔයගොල්ලන්ට කැමති විදිහට මම දාන values apply නොකර ඒක තව values වෙනස් කරලා තමන්ට අවශ්‍ය විදිහට ඒක හදාගන්න. මම මේක ඔයගොල්ලන්ට පෙන්නන්නේ ඒ එක layer style එක මොකද වෙන්නේ සහ ඒකේ value වෙනස් කරගන්න විදිහ විතරයි. හරි. මම ඔයගලන්ට මේ පාඩම පැහැදිලි කරන්න මම පොඩි ඩිසයින් එකක් හදාගෙන තියෙනවා. මම මේක ඔයගලන්ට course එකේ download එකක් විදිහට දෙන්නම්. ඒතර ඔයගලන්ට මම මේ apply කරන values ඔයගලන්ට download කරලා බලා ගන්න පුළුවන් හින්දා අපිට layer styles palette එකට යන්න විදි කිහිපයක් තියෙනවා. මම දැන් පෙන්නන්නම් ඔයගලන්ට පුළුවන් මෙතන ඔයගලගේ layer palette එකේ අපි apply කරන්න effect එක layer rectangle to එකට rectangle එකට නම් මෙතන මේක double click කරොත් ඔයගලන්ට layer style palette එක උඩට එනවා. එහෙම නැත්නම් පුළුවන් close කරලා right click කරලා මේක දෙන blending option කියන එක use කරලත් ඔයගලන්ට මෙතනට එන්න පුළුවන්. දැන් ඔයගලන්ට මේ layer styles තැනට ගියාම ඔයගලන්ට පේනවා මෙතන options ගොඩක් තියෙනවා. bevel and emboss, stroke, inner shadow, inner glow, satin වගේ දේවල් මෙතන ගොඩක් තියෙනවා. මම මේ එකින් එකේ වෙන්නේ මොනවද කියලා ඔයගලන්ට දැන් පැහැදිලි කරගෙන යන්න. ඔව් මගේ මෙතන effect එකක් duplicate ලා තියෙනවා. මම මේක මෙහෙම select කරලා delete කරලා දානවා. දැන් අපිට මෙතන තියෙන පළවෙනි option එක තමයි bevel and emboss කියන එක. bevel and emboss එකෙන් කරන්නේ ඇත්තටම අපි මේක දුරක්කාර use කරන අපි දැන් අපි මේ වගේ ලී එක නම් අපි හිතන්නේ අපි කියන්නේ අර අකුරු ලී ඇතුලේ තියෙනවා වගේ පෙන්වන්න. ඒ කියන්නේ අකුරු ලී ඇතුලේ කොටලා තියෙනවා වගේ පෙන්වන්න. සහ අපි දෙයක් උලුප්පලා පෙන්වන්න. ඒ කියන්නේ පොඩි 3D effect එකක් වගේ දාලා ඒක උලුප්පලා පෙන්වන්න use කරන option එක තමයි මේ bevel and emboss කියලා කියන්නේ. මම මේක apply කරලාම ඔයගලන්ට පෙන්වන්නම්. එතකොට ඔයගලන්ට වඩාත් පැහැදිලි වෙයි. මම මේක තමයි එක click කරපුවාම මේ effect එක apply වෙනවා. apply වුණ ගමන් ඔයාලට පේනවා අපේ දැන් මේ අර කොටුව පොඩ්ඩක් ලී ඇතුළට කාව් කරලා තියෙන ගතියක් මෙතන පේනවා. ඒ කියන්නේ ලී ඇතුලේ කොටපු ගතියක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතන ඔයාලට තියෙනවා මේ styles options කිහිපයක්. මෙතන බලුවොත් ඔයාලට outer bevel, inner bevel, emboss, below emboss, stroke emboss වගේ options තියෙනවා. දැන් අපි මේ outer bevel එකෙන් කරන්නේ අපේ මේ කොටුවෙන් එළියට highlight එකක් සහ shadow එකක් apply කරනවා. highlight එකක් කියන්නේ මේ සුදු වෙලා තියෙන්නේ highlight එකක්. මේ කළු පාටෙන් පෙන්නන්නේ shadow එකක්. මේක apply වෙන්නේ කොටුවෙන් එළියට. අපි inner bevel දැම්මත් වෙනවා අපේ ඒ shadow එකයි highlight එකයි අපේ කොටුව ඇතුළට apply වෙනවා. මේ දෙක තමයි අතන අපි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ සහ emboss කියන එකෙන් ඔයගලන්ට තමයි කොටුවට පොඩි 3D look එකක් දාගන්න පුළුවන්. මම එක එක මේ පැහැදිලි කරන්න. අපෝ වෙනස් කරලා මම outer bevel කියලා ගියාම පේනවා ඔයගලන්ට වගේ වගේම එළියට shadow එකක් සහ highlight එකක් apply වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට මෙතන තියෙනවා values. මෙතන ඔයගලන්ට පුළුවන් ඒ තමන් දෙන shadow එකේ highlight එකේ depth එක වෙනස් කරගන්න. පුළුවන් නැපේනවාද ඔයගලන්ගේ මේක depth එක පොඩ්ඩ වැඩි අඩු වෙනවා. දැන් බලන්න මෙතන මේ බලක් හිටියොත් ඔයගොල්ලෝ ඒ ගැඹුර වැඩි වෙනවා පොඩ්ඩ. ඒක direction එක උඩටද යටටද කියන එකත් මෙතන වෙනස් කරන්න පුළුවන්. අපි කියලා දැම්ම බලන්න වෙනවා. ඒක දැන් මේක තියෙන්නේ අතුලට බහපු ගතියක්. මේක පොඩ්ඩක් උඩට එලිප්පුන ගතියක් තමයි මෙතන පෙන්නන්නේ. ඊට පස්සේ ඒකෙත් අපේ මේ shadow එකේ highlight එකේ size එක මෙතන වෙනස් කරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා. ඒක වැඩි වෙනවා. සුදු ගතිය සහ shadow එක වැඩි වෙනවා. සහ ඒ shadow එකයි highlight එකයි කොච්චර
බ්ලෙන්ඩර් නම් කියලා තමයි මෙතනින් අපි පෙන්නන්නේ මේක ඔයගොල්ලන්ට බලා ගන්න ලේසි දැන්ට මේක මේ ඕකේ කරලා අපිට දැන් මේක මේ රතු කොටුව අයින් කරලා මේක අවුට්ලයින් එක විතරක් අපිට ඇතුළට කවපු ගතියක් පෙන්වන්න ඕන නම් අපි කරන්නේ මෙතන අපේ කොටුව සෙලෙක්ට් කරලා මේ ෆිල් කියන එක අපි අඩු කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා අපේ සුදු පාට අපේ රතු පාට කොටුව අයින් වෙලා ඒ අපේ කලින් තිබ්බ අවුට්ලයින් එකට විතරක් අපි කරන මේ effects apply වෙනවා. අපි ආපහු ගිහලා දැන් ඔයගොල්ලන්ට මම මේ කතා කරන හොඳට ලේසියෙන් බලා ගන්න පුළුවන්. මේක තුනස් කරලා පෙන්නන්න. දැන් මේ ස්කෝන අවුට් කියන එක අපේ පේනවා. මම මේ වෙලස් කරන විදිහට අපේ shadows and highlights වෙනස් වෙනවා. ඊපස්සේ මෙතන ඊළඟට තියෙනවා ඔයාලන්ට මේ shading එකේ අපි අතලා මේ light එකක් apply කරලා දෙන මේ shadows highlights වෙන්න මේ light එක එන්න ඕනේ කොයි පැත්තෙන්ද කියන එක තමයි මේක කරන්නේ. අපි මේක use global light කියන එක ටික් කරලා තිබ්බොත් එතකොට අපි මේක ඇතුළේ තියෙන මේ shadows inner glow අනම්මනම් එක්කම use කරන්න එකම lighting එකක් තමයි එතන use වෙන්නේ. එතකොට ඒක global lighting effect එකක් විදිහට තමයි ගන්නෙ. අපි මේක වෙනස් කළොත් අපේ අනිත් effects වලටත් තියෙන අනිත් effects වලත් color අපේ lighting එක වෙනස් වෙනවා. දැන් අපිට මේක තමයි design එකේ විදිහට lighting එන්න ඕන angle එක හදා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා මේකේ shadow එකයි highlight එකයි මම මේක වෙනස් කරන විදිහට මාරු වෙනවා. මෙතන මේක මෙහෙම තියාගන්නවා. තියලා අපි කතා කරලා outer bevel කියන එක අපි inner bevel කියන effect එක apply කරලා බලමු. දැන් ඒකට ඔයගොල්ලන්ට පේනවා දැන් හොඳටම ඔයගොල්ලන්ගේ අර මේ ඇතුළට කාව් කරපු ගතිය හොඳටම මේ effect එකෙන් පේනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා soft එක මේක හොඳ soft කියන එක හොඳට පේනවා. දැන් බලවත් මෙතන තිබ්බ අර හරියටම highlight එක තනි ඉරක් වගේ තිබ්බ එක දැන් පොඩ්ඩක් soft වෙනවා. හරියටම තනි ඉරක් වගේ නෙමෙයි තියෙන්නේ එතකොට. දැන් මම emboss කියන එක දෙපෙන්නන්න. පේනවා අපේ අර අපි හදපු අපේ කොටුව දැන් පොඩි outer bevel එක outer bevel එක inner bevel එක දෙකම වගේ apply වෙලා තියෙනවා මේක. ඒතර තමයි මේක අපිට අර ගොඩක් elip වෙලා 3D ගතියක් එක්ක පෙන්වන්නේ. මම කිව්වාගේ මේ values ඔයගොල්ලෝ කරන design එක මත ඔයගොල්ලෝ වෙනස් කරලා apply කරගන්න පුළුවන්. මම ඇත්තටම මේ කතා කරන්නේ මේ මේක basic functions මම ගොඩක් මේක advanced යන්නේ නැහැ. මොකද මේක beginner course එකක් කියන සාමාන්‍ය අපි basic දේවල් කරගන්න මේ දැනුම ගොඩක් ප්‍රමාණවත්. ඊට පස්සේ ඒ දේවල් තමයි දැන් මේ මෙතන තියෙන දේවල් අපිට කරන්න පුළුවන්. එනවා මේ bevel options වල අපිට කරන්න පුළුවන් දේ. අපිට අවශ්‍ය වුණොත් දැන් අපි මෙතනට මේ apply කරපු style එක අපේ මේ text එකකට apply කරගන්න. හරි. මේක මෙතනින් අයින් කරලා අපේ text එකට apply කරගන්න. මේක නැවතත් මේක කරන්න අවශ්‍ය නැහැ. අපි මේ bevel and emboss කියන අපි මේ තියෙන style එක click කරගෙන අපි ගිහිල්ලා layer කියන එක උඩින් අතහැරියොත් අපේ style එක මෙතනින් ගැලවිලා මේ layer කියන text එකට apply වෙනවා. කියන්නේ එතකොට ඔයගලන්ට ආපහු මේ settings අපි අතන ආපහු layer බලට කියලා මේක apply කරන්න ඕනේ නැහැ. මෙතනින්ම උසලා අතරින්න පුළුවන්. මෙතන මේක හරියන්නේ නැහැ කියලා අපි type වල පරණ විදිහම අරගෙන මේක කොටුවට අතරපුවාම ඒ effect එක මේකට apply වෙනවා. අපිට හිතනවත් මේ ඔප්ෂන් එක ඇත්තට අපි කැමති නෑ ඒක අවින්ද මේක අපි හයිඩ් කරන්න ඕනේ කියලා ඔයාලට පුළුවන්. මෙතන මේ තියෙන ඇහැ ක්ලික් කරොත් අපේ මේ ලේයර් ස්ටයිල් එක අයින් වෙනවා. අපිට මේක පර්මනන්ට්ලිම මෙතනින් අයින් කරලා දාන්න ඒකට අවශ්‍යම නැහැ කියලා හිතනවා නම් අපිට පුළුවන් අපේ ලේයර් එක ක්ලික් කරලා මෙතන තියෙන ක්ලියර් ලේයර් ස්ටයිල් කියන එකේ මේක ලේයර් ස්ටයිල් එක ක්ලියර් කරලා දාන්න. අපි කතා කරේ bevel and emboss කියන option එක අපි මේක තියෙන ඊළඟ option එකට යන්න. අපිට තියෙනවා මෙතන මේ stroke කියන option එක. stroke එකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ මොකක් හරි graphic design එකට වටේ border එකක් apply වෙන එක. ඒකත් ඔයගොල්ලන්ට border size එක බලන්න පුළුවන්. සහ ඒක එළියෙන්ද
කොටුව ඇතුළට දෙන්න ඕනේ සහ ඒ එළියයි ඇතුළයි දෙකටම සෙන්ටර් වෙලා එළියටයි ඇතුළටයි දෙපැත්තටම යන විදිහට ස්ට්‍රෝක් එක ඇප්ලයි වෙන්න ඕනේ කියලා ඔයගොල්ලන්ට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් මම මේක වක් දාලා මම මේක අවුට්සයිඩ් දාලා ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක සම්පූර්ණම කළු පාට නැතුව මේක පොඩ්ඩක් ඔපැසිටි අඩු ගතියක් තියෙන අවශ්‍ය නම් ඔයගොල්ලන්ට මෙතන මේ ඔපැසිටි කියන එක අඩු කළොත් ඔයගොල්ලන්ට පේනවා අපේ ස්ට්‍රෝක් එක හරහා දැන් ඔයගොල්ලන්ට බෑක්ග්‍රවුන්ඩ් එක පේන්න ගන්න. මේකට තමයි ඔපැසිටි එක කියලා කියන්නේ. මේක තමන්ට අවශ්‍ය විදිහට කරගන්න පුළුවන්. ඊපස්සේ ඔයගොල්ලන්ට මේකේ කලර් එක සිලෙක්ට් කරන්න ඕන නම් මෙතන මේ කලර් කියන එක හරහා ඔයගොල්ලන්ට අවශ්‍ය කලර් එකක් දෙකට දෙන්න පුළුවන්. කොළ පාට කලර් එකක් ගන්න. ඒක පස්සේ දැන් ඔයගොල්ලන්ට හිතුනොත් මේකට මට කලර් එකක් නෙමෙයි දෙන්න ඕනේ gradient එකක් හරි pattern එකක් හරි කියලා. ඒක මේ fill type කියන එක ඇතුලේ තියෙනවා. ඔයගොල්ලන්ට gradient එකකට ගියොත් මේ වගේ තමන්ට අවශ්‍ය විදිහට gradient එකක් ඒකට apply කරගන්න පුළුවන්. මම gradients ගැන ඉස්සරහට මේ එන task එක කතා කරනවා. ඉස්සරහට එන layer style එක කතා කරනවා. ඒකෙන්ද මම මේක දැන්ට මෙතන ගොඩක් පැහැදිලි කරන්න යන්නේ නැහැ. නැත්තම් ඔය වගේ pattern එකක් apply කරගන්න පුළුවන්. ඒ patterns තියෙනවා. ලස්සන බෝඩර්ස් මේ වගේ කරලා ඇප්ලයි කරගන්න පුළුවන්. ඒක ස්කේල් එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ ලස්සන දේවල් මේ ස්ට්‍රෝක් කියන එකෙන් සහ bevel emboss කියන එකෙන් කරන්න පුළුවන්. මම ඊටු ස්ටයිල්ස් ටික මම ඊළඟ පාඩමේ පැහැදිලි කරගෙන යන්න. ස්තුතියි.